iBound කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඉරුණි වලට අද ගියන්නේ සුපිරිම ට්‍රික් එකක් ඔයාලට ෆෝන් එකේ ස්ටේටස් බාර් එක ලස්සන ෆොටෝ එකකින් ඇඩ් කරගන්න කොහොමද කියලා තමයි විදිහ කතා කරන්නේ. වට ලේසියෙන් පාසයෙන් ෆොටෝ එකක් මේ වගේම වෙනත් නමක් වෙනත් අකුරු සෙට් එකක් වෙනත් ඕනම ලස්සන කරගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි විදිහ කතා කරන්නේ. එහෙනම් අපි ඊළ බලමු කොහොමද ඒක කරගන්න කියලා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්නවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න යාළුවනේ මුලින්ම කරන්න ඕන යාළුවනේ Play Store එකට ඔන්න මම යනවා Play Store එකට. ඊට පස්සේ යාළුවනේ මෙතන සර්ච් කරන්න Statusbar කියලා. ඊට පස්සේ මෙන්න දෙවෙනියට තියෙනවා Statusbar. මෙන්න මේ app එක ඔයාගේ ෆෝන් එකට download කරලා install කරගන්න. මම මේක download කරලා install කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ turn on කරගන්න යාළුවනේ. ඊට පස්සේ මෙන්න මෙතන permission allow කරගන්න. just back යන්න. ඊට පස්සේ මෙන්න මේ කියලා තියෙන ඔයාලට කරන්න ඕනේ තමයි කියලා තියෙන ටික බලලා මෙන්න මෙතන මම දානවා අප බලන්න ඕන මේ okay show me again later කියලා. දැන් තමයි ඔයාලට වැඩි තියෙන යාළුවනේ මෙන්න මෙතන තියෙන ඔරිජිනල් කියලා පළවෙනියට අන්න එක ක්ලික් කරන්න. ඔන්න යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් කලර් එකක් ඔයාලට තෝරලා ගන්න පුළුවන්. ඔන්න මෙතන උඩ පේනවා ඔයාලට ඒ කලර් එක දාද්දි ඔයාලට පේනවා මෙතුම් කරනවා. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න මෙන්න පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා අපි තුමු මේක ඔයාලට හොඳයි කියලා මේක නැත්නම් ඔයාලට මේක චේන්ජ් කරලා බලන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතනින් more background ගිහිල්ලා ඔයාලට more background බලන්නත් පුළුවන්. මෙතන උඩ තියෙනවා ඒකක් දාලා ඔයා select කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතනින් ගිහිල්ලා පල්ලෙහාට ගිහිල්ලා මම මේක ලස්සනින් මේක දානවා. ඊට පස්සේ පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මේ කලර් අපිට කලර් දාගන්න පුළුවන්. මට මේක ලස්සන නිසා මම මේක දානවා. ඊට පස්සේ මෙතන යාළුවා ස්ටේටස් බාර් එක බලන්න යාළුවා ලොකු පොඩි වෙනවා. ඔන්න ලොකු වුණා. ඔන්න පොඩි වුණා. ඔයාට ඕන ගානට පොඩි කරගන්නීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ edit කරලා ඉවරලා මෙන්න මෙතන තියෙනවා apply කියලා බටන් එක. ඒක press කරන්න යාළුවනේ. ඔන්න දැන් යාළුවනේ ඒක select කරලා තියෙන්නේ. දැන් ඔයාලට ඕන පුළුවන් යාළුවනේ මේ premium කියලා එකක් තියෙනවා. මෙන්න මේකේ දීලා තියෙනවත් තියෙනවා. ඔයාලට ගැලපෙන එකක් තෝරලා දාන්න පුළුවන් එතනින්. මම නිකන් එකක් දාලා පෙන්නන්නම්. මේකේ උත්තර මොබ් බෑග්ග්‍රවුන්ඩ් ගිහිල්ලා මේකේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට තෝරලා දාන්න පුළුවන්. ඊට පස්සේ done කියලා මේ ඔයාලට පුළුවන් මේක apply කරගන්න. ඒ apply කරද්දී යාළුවනේ මෙතන select කරලා මෙන්න මෙතන මේ කලර් කින් ටික ටික අයින් කරන්න අමතක කරන්න එපා. එතකොට ඒ දාපු එක තමයි එන්නේ. ඊට පස්සේ මෙතන apply කරනවාම ඒ තියෙන එකම එනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට දැන් ඒකත් පුළුවන්. ඊට පස්සේ තව තියෙනවා මේ your picture කියලා. ඒක තමයි වැදගත්ම දේ. මේ your picture කෙනෙක් ගිහිල්ලා මෙතන මේ දල් ලකුණ ක්ලික් කරලා මෙතනින් ඔයාලට ෆොටෝ එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඔන්න මම ෆොටෝ එකක් ගත්තා. ඔයාලට පුළුවන් මේ වගේ ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් නැත්නම් ඕනම කෙනෙක්ගේ ෆොටෝ එකක් කරන් මේ විදිහට හදාගෙන ඔයාලට ඒක ඇඩ් කරගන්න පුළුවන් ස්ටේටස් බාර් එකට. මම මෙන්න නිකන් ඔයාලට එකක් පෙන්වන්න ඕන ඉඳලා මේක ඇඩ් කරනවා. ඔන්න මම මෙහෙම තියලා මෙතන මේ apply one කියන එක ක්ලික් කරන්න. දැන් ඔන්න යාළුවනේ ඔයාලට පේනවා ස්ටේටස් බාර් එකට ඇඩ් වුණා. ඔයාලට ලේසියෙන් පස්සේ මේක කරගන්න පුළුවන්. මම හිතනවා වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවදුරටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. හරි යාළුවනේ එහෙනම් අපි ගිහිල්ලා මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හෙට එනකන් ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.